අයිබෝවන් අපි මේ වීඩියෝ එකේ host එකයි domain එකයි process කරන වීඩියෝ එකේ තුන්වෙනි කොටස. එතකොට අපි කලින් වීඩියෝ දෙක ඉවර වෙනකොට host එක domain එක මිලදී ගත්තා. එතකොට අපි ඊළඟට දැනගන්න ඕන මේ host එකයි domain එකයි තියෙන්නේ කොහෙද? එතකොට මම දැන් ඇවිල්ලා ඉන්නවා ලංකා host එකේ home page එකට. එහෙම නැත්නම් ලංකා host කියලා search කරලා එන home page එකට. එතකොට දැන් අපි අපේ profile එක මේකේ කොහෙද තියෙන්නේ කියන එක ගැටලුවක් කරගන්න එපා. ඔයා කෙලින්ම යන්න උඩ තියෙනවා cPanel login එකට මැද තියෙනවා client area කියලා. මෙන්න මේක. මෙතෙන්ට ගියාට පස්සේ මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා purchase කරනකොට host එක domain එක purchase කරනකොට ගත්ත email එකයි password එකයි ගහුවට පස්සේ ඔයාගේ login එකට ඔයාගේ panel එකට ඔයාගේ host domain තියෙන තැනට ඔයාට යන්න පුළුවන්. ඊට පස්සේ මම කියන්නම් දැන් host එකයි domain එකයි purchase කරාට පස්සේ ඒ අදාළ configuration අදාළ settings අදාළ detail අදාළ invoices මේ වගේ දේවල් ඔයාගේ email එකට ඇවිල්ලා තියෙනවා. ඔයා දුන්න email එක check කරන්න. මම මගේ email එකට යන්න මේ විදිහට. එතකොට මට මේ වගේ emails ඇවිල්ලා තියෙනවා. එතකොට මේ වගේ වැදගත් email දෙක තුනක් තියෙනවා. එතකොට ඔයා දැනට payment එක කරාට පස්සේ invoice එක ඇවිල්ලා තියෙනවා පළවෙනියට මෙන්න මේක. ඊට පස්සේ host එකට welcome message එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ receipt එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ invoice payment confirmation එක ඇවිල්ලා තියෙනවා. right. ඊට පස්සේ අපිට වැදගත් දෙක තමයි මේ උඩරම ඇවිල්ලා තියෙන දෙක. එතකොට host එක මිලදී ගත්තට පස්සේ ඔයා පළවෙනියටම යන්න email එකට ගිහිල්ලා මෙතන තියෙනවා please confirm your contact details. එතකොට මේක අනිවාර්යෙන් දෙන්න ඕන. ඔයාගේ ඊටු ටික ගන්න නම් domain එක active වෙන්න නම්. එතකොට මම මේකට යන්න මේ mail එකට හොඳට බලන්න ලංකා host solution එකෙන් please confirm your contact details. දැන් ලංකා host එකෙන් ගන්නකොට මේ step එක තියෙනවා මොන host එකෙන් ඔයා provide කරත් ඔයා purchase කරාට පස්සේ ඔයාගේ email base එක check කරන්න ඕන. right මම මේකට යන්න. email එකට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මේ වගේ අදාළ තොරතුරු ටිකක් දීලා. එතකොට මෙතන තියෙනවා මෙන්න මේ link එක හරහා අපේ contact detail ටික confirm කරන්න කියලා. right. එතකොට මම මේ link එක click කරගන්නවා. ඊට පස්සේ ඔයාට මේ link එකට ගියාට පස්සේ දකින්න පුළුවන් මේ ඔයා දුන්න detail ටික හරිද කියලා තමයි මෙයාලා අහන්නේ නැවත සැරයක්. එතකොට ඔයා මේක පොඩ්ඩක් පල්ලෙහාට කරලා මෙන්න මේ ටික මේ දේවල් හරි කියලා මම කියනවා. ඒ නිසා මෙන්න මේ ටික ටික් කරගන්න. මේ ටික ටික් කරගෙන මෙන්න මෙතන approve කරන්න. right. ඊට පස්සේ ඔයා මෙතනින් submit කරන්න. ඊට පස්සේ ඔයාට මේක submission එක okay. thank you කියලා message එකක් එනවා. ඊට පස්සේ නැවත mail account එකට ගිහිල්ලා නැවත inbox එකට යන්න. ඊට පස්සේ අපිට වැදගත් එක තමයි ලංකා hosting එකේ අපේ domain එකේ configuration ටික. එතකොට මේ file එක මම මේ email එකට යන්න. මේ file එක අනිවාර්යෙන් ඔයා download කරගෙන නැත්තම් මේක print කියලා මෙන්න මේ option එක දීලා PDF එකක් විදිහට download කරගෙන තියාගන්න ඕනේ. මේක නැති කරගන්න එපා. එතකොට මේකේ ඇතුලේ තියෙනවා අපේ domain එකට අදාළ හැමදේම. එතකොට මම මේවා වහනවා වගේ ටික ඔයාගේ ටිකට අවශ්‍ය දේවල් ටික මම මේකේ මේ සම්බන්ධව කියලා දෙනවා. එතකොට මේ වීඩියෝ එකෙන් ඉවරයි අපේ hosting domain purchasing process එක. අපි ඊළඟ වීඩියෝ එකේදී මෙන්න මෙතන ඉඳන් ඉස්සරහට යමු.